ගාන වැඩි කිය හැමදාම පසුතැවෙනවද? ඉතින් ඔයාලා මේ වගේ මැකනිකල් කීබෝඩ් එකක් යූස් කරන්න කැමති නැද්ද? ඔයාට කොහින්ද මේ වගේ කීබෝඩ් එකක් බයි කරන්න පුළුවන්? ඉතින් දෙසරයක් හිතන්න නැතුව මේ වගේ කීබෝඩ් එකක් ගන්න ලංකාවේ හොඳම සහ එකම තැන තමයි Red Dragon ශ්‍රී ලංකා. ඉතින් මේ කම්පැනි එක ගැන කිව්වොත් මේ කම්පැනි එකට තමයි ලංකාවේ වැඩිම මැකනිකල් කීබෝඩ්ස් ප්‍රමාණයක් අයිති වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට කොහෙන්ද මේ අයිටම්ස් පර්චේස් කරගන්න තියෙන්නේ? ඉතින් මේ වගේ හරිම ලේසියෙන් ඔයාලට විසිට් කරන්න පුළුවන් Red Dragon ශ්‍රී ලංකා සයිට් එක. යන්න ස්ටෝර් ලොකේට් එකට ලංකාවේ ඉන්න ඔක්කොම ඔතොරයිස්ඩ් ඩීලර්ස්ලම අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. එයාලගෙන් ඔයාට affordable price එකට purchase කරගන්න පුළුවන්. මේ වගේ keyboard range එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ mechanical keyboard වල මෙන්න මේ වගේ special features ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ keyboard එකත් එක්ක මේවා software එකත් හම්බෙනවා. ඉතින් අමතක කරන්න එපා ඔයාලා mechanical keyboards හොයනවා නම් Red Dragon ශ්‍රී ලංකා තමයි. මතකයිනේ mechanical keyboards නම් Red Dragon තමයි.